Hi. ඔන්න ඉතින් අද වීඩියෝ එක මගේ අලුත්ම iPhone 16 Pro ෆෝන් එක ගැන. ඉතින් ෆෝන් එක ගන්න ගියේ කොහෙන්ද, ගත්තේ කොහොමද, ගාන කීයද, මේ වගේ විස්තර ටිකක් තමයි අද කියන්න යන්නේ. ඉතින් යමු මගෙත් එක්ක ෆෝන් එක ගන්න. අපි දැන් මේ ඉන්නේ අපේ ගෙවල් ළඟ තියෙන Hyundai department store එකේ. අපි කලින් මෙතනට කෝල් කරලා මට ඕන ෆෝන් එකේ කියන්නේ මට ඕන කලර් එක තියනවාද කියලා දැනගෙන ඒක අරන් තියන්න කියලා තමයි අපි මෙතනට ආවේ. මොකද අපි මීට කලින් තැන් දෙකකට ගියා. තැන් දෙකේම අපිට ඕන ෆෝන් එකේ අපිට ඕන කලර් එක තිබුණේ නැහැ. ඉතින් ඊට පස්සේ අපිට හිතුණා දැන් ෆෝන්ස් අඩු නිසා කොරියාවේ තවම අපි මෙහෙම තැන ඇවිද යන වෙලාවේ කෝල් කරලා තියෙන තැනකට එකවර යන එක හොඳයි කියලා හස්බන්ඩ් ඊට පස්සේ තැන් දෙක තුනකට කතා කරලා ඇහුවා ඒ තැන් වලත් වැඩිය මට ඕන කලර් එක මම ආස වුණේ අර iPhone වල ඩෙසර්ට් කියන අලුතෙන් ආපු කලර් එකට. ඒක ගොඩක් තැන් වල තිබුණේ නැහැ. මේ Hyundai department store එකේ තිබුණා. ඊට පස්සේ ඒක අරන් තියන්න කියලා තමයි දැන් මේ ආවේ ගන්න. මේ තියෙන ඉතින් ෆෝන් එක අතර දීලා යාලා විස්තරයක් කරනවා දැන් ෆෝන් වල රිටර්න් පොලිසි එක ගැනයි මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් කොහොමද ඒක මේ විසඳගන්නේ කියන එක ගැනයි. ඉතින් ඊට පස්සේ බිල් කරලා අපි පේමන්ට්ස් කරාට පස්සේ තමයි ෆෝන් එක කඩන්නේ. ඉතින් කොරියාවේ iPhone 16 Pro එකේ ගාන තමයි පෙක් ෂිප්මාන්. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වලින් රුපියල් 3,60,000 ගාණක් වගේ ගාණක් එන්නේ. මම තව මෙතනින්ම ගත්ත ෆෝන් චාර්ජර් එකයි, බැක් කවර් එකයි, ටෙම්පර්ඩ් ග්ලාස් එකයි. ඒ තුනට වෙනම තමයි පේමන්ට්ස් කළේ. ඉතින් මම iPhone 16 ෆෝන් සීරීස් එකේම ප්‍රයිසස් මෙතනින් බලාගෙන ආවා. මම ඒවා මේ වීඩියෝ එකේ අන්තිමටම දානවා ලංකාවේ ප්‍රයිසස් උත් එක්කම. ඉතින් ඒක නිසා අන්තිම වෙනකම්ම වීඩියෝ එක බලන්න. ඇත්තටම මම මෙච්චර කල් පාවිච්චි කරේ Samsung phones. මොකද මම ආසාවෙන් හිටියෙත් ඒවට iPhone එකකට මට මාරු වෙන්න අවශ්‍යතාවයක් තිබුණෙත් නැහැ, ආසාවක් තිබුණෙත් නැහැ මීට ටික කාලයකට කලින් වෙනකන්. ඒ වුණාට අපේ හස්බන්ඩ් මාරු කරා එයාගේ ෆෝන් එක iPhone එකකට මීට අවුරුදු 2කට විතර කලින්. ඉතින් ඊට පස්සේ එයාගේ ෆෝන් එකෙන් ගන්න ෆොටෝස්, වීඩියෝස් වලයි මගේ Samsung ෆෝන් එකේ ෆොටෝස්, වීඩියෝස් වලයි මට ලොකු වෙනසක් පෙනුණා. ඉතින් මට මගේ ෆෝන් එකෙන් ගහන ඒවා හරියට හිතට අල්ලන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඒක නිසා මට හිතුණා iPhone එකකට මාරු වුණොත් හොඳයි කියලා. ඉතින් මම මේ සැරේ ෆෝන් එක එනකන් iPhone series එක එනකන් බලන් හිටියා මේ ෆෝන් එක ගන්න. ෆෝන් එක රිලීස් වෙලත් ටික දවසකින් ගියා අපි ෆෝන් එක බලන්න. එතකොටත් අර ආව ෆෝන්ස් ටික විකිනලා ඉවරයි. ඊට පස්සේ යාළුවා කිව්වා තව සතියකින් වගේ එන්න කියලා. ඉතින් අපි ඒ අදිත් එතන තිබුණේ black color ෆෝන් එක විතරයි. ඉතින් ඊට පස්සේ තමයි වෙන තැන් දෙක තුනකට කතා කරලා මේ තියෙන තැනකට ෆෝන් එක අරන් තියන්න කියලා අද ගන්න ආවේ. ඉතින් මම ගත්තේ iPhone 16 Pro කියන ෆෝන් එකේ Desert කියන කලර් එක. මම ආස වුණේ ඒ කලර් එකට. අනික Pro Max එකට මම පොඩ්ඩක් ආස නැහැ. මොකද ඒක ගොඩක් ලොකුයි සහ ගොඩක් බරයි. මට එක අතකින් ඇත්තට මේක හැන්ඩල් කරන්න බෑ. මොකද හස්බන්ඩ් තියෙන්නේ Pro Max කියන වර්ගයේ ෆෝන් එකක්. ඒක ඇත්තටම ගොඩක් බරයි. එයාත් කියනවා ඒක පාවිච්චි කරන්න එයාටත් අමාරුයි කියලා. ඉතින් මම ඒක නිසා තීරණය කරේ Pro එකක් ගන්නවයි කියලා. ඉතින් ඇත්තට මේක මම දැන් පාවිච්චි කරද්දි මට හිතෙනවා ඒක මාර කම්ෆර්ටබල්. එක අතකින් පාවිච්චි කරන්නත් පුළුවන්, බර අඩුයි, අනික පොඩි. ඒක නිසා ඉතින් මම හිතනවා මට ගැලපෙන ෆෝන් එක මම ගත්තයි කියලා. ඉතින් මගේ ෆෝන් එකේ හස්බන්ඩ්ගේ ෆෝන් එකයි පාවිච්චි කරද්දි දැනට දැනෙන ලොකුම වෙනස තමයි මට මගේ ෆෝන් එකට අලුතෙන් ආවිල්ලා තියෙන අර කැම් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් අලුත් බටන් එක. ඉතින් ඒක තමයි ලොකුම වෙනසක් විදිහට මම දකින්නේ. ඇත්තට මේක පහසුයි. මොකද ඒකෙන් කැම් එක ඔන් කරන්න, ඒකට පස්සේ එක්ක ෆොටෝස් ගන්න නැත්නම් වීඩියෝ කරන්න ඔක්කොම මේ බටන් එකෙන් කරන්න පුළුවන්. නැත්නම් zoom කරන්න, zoom out කරන්න, ඒ හැමදේම මේ බටන් එකෙන් කරන්න පුළුවන් නිසා ඇත්තට මේක පහසුයි. මම ඇත්තටම iPhone එක යූස් කරන විදිය ගැන ගොඩාක් දේවල් ඩීප්ලි දන්නේ නැහැ තවම. ඉතින් මට ලේසියට මට ඕන ෆොටෝස් ටික ගන්නයි, වීඩියෝස් ටික ගන්නයිනේ ගර්ල් කෙනෙක් විදියට වැඩිපුරම අපිට ඕන. ඉතින් ඒ ටික කරගන්න එක තමයි දැනට කරන්නේ. අනිත් තියෙන ෆීචර්ස් කොහොමද පාවිච්චි කරන්න කියලා ටික YouTube එකෙන් බලාගෙන හරි පොඩක් ෆෝන් එක ස්ටඩි කරන ගමන් ඉගෙන ගන්න තමයි මම හිතන් ඉන්නේ. මොකද මම මේක අරගෙන තාම සතියක්වත් නැහැ. ඉතින් Samsung පාවිච්චි කරලා එකපාරම iPhone එකට මාරු වෙන එක ඇත්තටම ටිකක් අමාරුයි. මොකද ඒකේ controllers ගොඩක් වෙනස්. එතකොට ටිකක් අමාරුයි. ටික කාලයක් යනවා පුරුදු වෙන්න iPhone එකට. ඉතින් කොහොම හරි පුරුදු වෙලා iPhone එක දිගටම පාවිච්චි කරමු.
මේ තියෙන්නේ iPhone 16 series එකේ අනිත් ෆෝන්ස් ටික. මම දැන් යන්න ඔයාලට මේකේ prices කොහොමද කියලා කියන්න. මෙයාලගේ අලුත් series එකේ ඇවිල්ලා තියෙනවා iPhone 16, iPhone 16 Plus, iPhone 16 Pro, iPhone 16 Pro Max කියලා ෆෝන් වර්ග 4ක් තියෙනවා. ඉතින් එකෙන් මම ගත්ත එක තමයි iPhone 16 Pro කියන එක. ඉතින් මේ හැම ෆෝන් එකම ෆෝන් එකේ ස්ටෝරේජ් එක අනුව, ඒ කියන්නේ GB ගාන අනුව ෆෝන් එකේ ප්‍රයිස් එක වෙනස් වෙනවා. 16 Pro එකේ GB 125 ෆෝන් එක වෙනවා මාන 155ක්. ඒ කියන්නේ ලංකාවේ සැලෙන්න රුපියල් 3,30,000ක් වගේ. 256 GB වෙනවා 170ක් මාන. ඒ කියන්නේ 3,62,000ක් වගේ මුදලක්. ඊළඟට 16 Pro Max එක වෙනවා 256 GB එක මාන 190ක් වගේ. ඒ කියන්නේ ලක්ෂ 4ක මුදලක්. 512 GB වෙනවා මාන 220ක්. ඒ කියන්නේ 4,70,000ක් වගේ මුදලක්. iPhone 16 Plus එක වෙනවා 125 GB එක මාන 135ක්. ඒ කියන්නේ 2,90,000ක් වගේ. 256 GB වෙනවා මාන 150ක්. ඒ කියන්නේ 3,20,000ක් වගේ. iPhone 16 එක වෙනවා GB 125 මාන 125ක්. ඒ කියන්නේ රුපියල් 2,70,000ක් වගේ. 256 GB එක වෙනවා මාන 140ක්. ඒ කියන්නේ ලක්ෂ 3ක වගේ මුදලක්. ඉතින් ඔන්නම තමයි අලුතෙන් ආපු iPhone 16 series එකේ කොරියාවේ මිල ගණන්. ඔන්නම තමයි ඉතින් මගේ iPhone එක ගත්තේ. අපි ඉතින් ෆෝන් එක අරගෙන ටෙම්පර්ඩ් ග්ලාස් එක විතරක් shop එකට කියලා අලවගෙන ගෙදර ආවා, ඔන් කරලා බලලා settings හදාගන්න ඒවා ගෙදර ඇවිල්ලා කරනවා කියලා හිතාගෙන. ඉතින් මට අද හරිම සතුටු දවසක්. මට අලුත් ෆෝන් එකක් හම්බ වුණා. ඉතින් අපි කවුරුත් ආසයිනේ අලුත් ෆෝන් වලට නේද? ෆෝන් වලට ආස නැති කෙනෙක් ඉතින් කලාතුරකින් තමයි හම්බ වෙන්නේ. ඉතින් සමහර අයට තියෙනවා මේ ෆෝන් එකක් ගන්න එක ඇත්තට මිහිණයක් වගේ. එහෙම ඩ්‍රීම්ස් තියාගෙන ඉන්න අයත් ඉන්නවා අලුතෙන් ෆෝන් එකක් ගන්න. ඉතින් හැමෝගේ මේ වගේ ඩ්‍රීම්ස් තියෙන අයට, ෆෝන් වලට ආස අයට මේ වගේ ෆෝන්ස් ගන්න වාසනාව ලක් එක, එතකොට chance එක හම්බ වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරනවා මමත්. අපි දැන් ජීවත් වෙන විදිහට අපිට දෙයක් ගන්න හිතුනහම ලක්ෂ 3-4ක් වියදම් කරලා ආස දෙයක් ගන්න පුළුවන් තත්ත්වයක් අපිට දැන් තියෙනවා හස්බන්ඩ්යි මටයි. ඉතින් ඒ වගේ දේවල් ලබා දුන්න මේ කොරියාවට ඇත්තටම අපි ස්තුතිවන්ත වෙන්න ඕනි. අපි ඇත්තටම නිකන් ලබාගත දේවල් නෙමෙයි, අපි දෙන්නගේ හස්බන්ඩ්ගේ මගේ මහන්සිය ප්‍රතිඵල. ඉතින් අපි දෙන්න ගැන ගොඩාක් සතුටුයි. මේ ඇවිල්ලා තියෙන දුර ප්‍රමාණය ගැන හිතුවාම අපි දෙන්න එකතු වෙලා ඉතින් හිතුවොත් කරන්න බැරි දෙයක් නැහැ. කොරියාවට එන්න ආසාවෙන් ඉන්න අයත් ගොඩාක් ඉන්නවා කියලා මම දන්නවා. ඉතින් තමන් කැමති විදියකට, ආස විදියකට, ස්ටුඩන්ට්ද, වර්කින් වීසාද කැමති විදියකට ඇවිල්ලා තමන්ගේ තමන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මෙතන ඉවර කරනවා. තවත් දවසක හම්බ වෙනකන්. බයි බයි.